ආයිබෝන් මිත්‍රෝනි ගොඩ දවසකින් තමයි වීඩියෝ එකක් අරන් එන්නේ. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා මිරිස් වගා කරනකොට කොළකඩේ මැදි කරන කෘමීන් පාලනය කරන එක ගැන. මේ දවස්වල අපි ගහන බෙහෙත් ගැන. ඒ කියන්නේ දැන් ඔය පැලමැක්කට එහෙම ගහන බෙහෙත් ගත්තාම ඒක දවසෙන් දවස වෙනස් වෙනවා. දැන් මම කලින් ගහන්න කියලා කිව්ව රේඩියම්. මෙතන දැන් රේඩියම් වලින් විතරක් කන්ට්‍රෝල් කරන්න බෑ පැලමැක්ක. ඒ හින්දා පැලමැක්කට මේ දවස්වල අපි ගහන බෙහෙත් මොනවද කියන එකයි අනිත් සත්තු කියන්නේ කොළකඩේම නැති කරන මේ සුදු මැස්සෝ මයිටාව කූඩිත්තු වගේ අනිත් සත්තු පාලනය කරන්න ගහන බෙහෙත් මොනවද කියන එකයි ගැන විස්තරට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව පැලමැක්ක පාලනය කිරීම සම්බන්ධව මේ වැඩිපුර විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද පැලමැක්කගේ හානිය තමයි අපිට තියෙන අමාරුම හානිය පාලනය කරගන්න. ඒ කියන්නේ කෘමීන් පාලනයෙන් ගත්තාම එළවලු වගාවේදී හම්බෙන අමාරුම සතෙක් තමයි පැලමැක්ක. ඒ කියන්නේ වී වගාවේ පැලමැක්ක නෙවෙයි සොලනේසි කුලේ එහෙම නැත්නම් මේ මිරිස් වගාවේ තුල හම්බෙන පැලමැක්ක. හරි, එහෙනම් අපි මුලින්ම බලමු පැලමැක්ක ගැන. පැලමැක්ක ගත්තාම විශේෂ ගොඩාක් ඉන්නවා ලෝකේ. ඒතකොට බී වගාවේදී හම්බෙන්නේ වෙන විශේෂයක්. මිරිස් වගාවේදී එහෙම නැත්නම් සොලනේසි කුලේදී හම්බෙන්නේ වෙන විශේෂයක්. මේගොල්ලෝ සාමාන්‍යයෙන් මේ මිලිමීටර් 1ක් විතර වගේ වෙන ගොඩාක් පුංචි සතෙක්. ඒතකොට මේගොල්ලෝන් ජීවන චක්‍රය ගැන අපි චුට්ටක් බලන්න ඕන මේගොල්ලෝ පාලනය කරන එක ගැන කතා කරනකොට. එතකොට මේගොල්ලෝගේ සුහුඹුල් සත්තු මුලින්ම බිත්තර දානවා. ඊට පස්සේ බිත්තර වලින් පස්සේ කීට අවධියටපත් වෙනවා. කීට අවධිය තමයි එන්නේ එළියට. එතකොට කීට අවධි දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් කීට අවධි දෙකක් තියෙනවා. ඊට පස්සේ පිලා අවධි දෙකක් තියෙනවා. කීට අවධියෙන් පස්සේ තියෙන පිලා අවධිය. පිලා අවධි දෙකක් තියෙනවා. පිලා අවධියෙන් පස්සේ තමයි නැවත සැර සුහුඹුල් අවධියට යන්නේ. එතකොට බිත්තර, කීට, පිලා සහ සුහුඹුල් කියලා අවස්ථා හතරක් තියෙනවා සාමාන්‍යයෙන් පැලමැක්කගේ ජීවන චක්‍රයේ. එතකොට මේගොල්ලෝගේ ජීවන චක්‍රය සාමාන්‍යයෙන් සාමාන්‍ය උෂ්ණත්වය යටතේ දින 15ක් 30ක් වගේ යනවා මේගොල්ලෝගේ ජීවන චක්‍රය සම්පූර්ණ කරගන්න. හැබැයි උෂ්ණත්වය වැඩි කාලෙදී එහෙම නැත්නම් ආශ්‍රිත ගෘහ තුලදී, ඒ ආශ්‍රිත ගෘහෙත් උෂ්ණත්වය වැඩි නම් මේගොල්ලෝගේ ජීවන චක්‍රය පවත්වා මේ ජීවන චක්‍රය සම්පූර්ණ කරගන්න මේගොල්ලෝන්ට ගත වෙන්නේ දින 10ක් 11ක් වගේ. දින 10ක් 11ක් වගේ කාලයක් ඇතුළත මේගොල්ලෝන්ට ජීවන චක්‍රය සම්පූර්ණ කරගන්න පුළුවන් වෙනවා. එතකොට මෙයාලා සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ සුහුඹුල් ගෑනු සත්තු බිත්තර දාන්නේ ශාකයේ මෘදු කොටස් වල. ඒ කියන්නේ ශාකයේ ඉහළ කොටස් වල. දල්ලට වගේ වෙන්න තමයි බිත්තර දාන්නේ. එහෙම නැත්නම් ලපටි පාත්‍ර වල සියුම් කොටස් වල නාරටි වල වගේ තමයි මේගොල්ලෝ බිත්තර දාන්නේ. එතකොට මේකෙන් එන කීටයන්ද මේ යුෂුරා බීලා හානි කරන්න ලේසි. ඒ කියන්නේ මොකද මෘදු කොටස් වල තමයි ගහේ මේ යුෂයේ වැඩිපුරම තියෙන මෘදු කොටස් වල. ඒකයි දැන් අපි කියන්නේ පැලමැක් වුන්නේ වලට නයිට්‍රජන් පොහොර වැඩි කරන්න එපා කියලා. මොකද ඒතර මෘදු කොටස් වල තවත් යුෂය වැඩි වෙනවා. එතකොට මේගොල්ලෝන් හානි කරන්න ලේසි. මේගොල්ලෝන් ගහණය වැඩි කරගන්න ලේසි. එතකොට මේ බිත්තර වලින් පිටවන කීටයන් කීට අවධි දෙකක් විතර ගත කරනවා. ඊට පස්සේ මේගොල්ලෝ කීට අවධියෙන් පස්සේ පත් වෙන්නේ පිලා අවධියට. එතකොට පිලා අවධිත් සාමාන්‍යයෙන් දෙකක් තියෙනවා මේගොල්ලෝන්ගේ. පිලා අවධි දෙකක් ගත කරනවා. එතකොට පිලා අවධිය ගත කරන්නේ ගහේ යට කොටස් වල. ඒ කියන්නේ ගහේ පහළ කොටස් වලට වෙන තමයි පිලා අවධිය ගත කරන්නේ. ඊට අමතරව පිලා අවධිය ගත කරනවා පොළවේ. ඒ කියන්නේ පස තුලත් මේගොල්ලෝ පිලාවදී ගත කරනවා. ඒතර පිලාවදී කියන්නේ නිශ්චල අවධියක් සාමාන්‍යයෙන්. ඒතර පිලාවදීදී මේගොල්ලෝන්ගේ ශාක වලට හානියක් නැහැ. නිශ්චල අවධියක් ශාක වලට හානියක් නැහැ. ඊට පස්සේ නැවතත් පිලාවදීන් පස්සේ මේගොල්ලෝ පත් වෙන්නේ සුහුඹුල් අවධියට. ඒතර සුහුඹුල් අවධියටපත් වෙනකොට මේගොල්ලෝ නැවත සැරයක් ගහ උඩට එනවා. ගහ උඩට එනවා. ඒතර බිත්තර දානවා සුහුඹුල් අවධියටපත් වෙනකොට. එතකොට අන්න සුහුඹුල් අවධියදී ආයෙසරයක් ගහට හානි කරනවා. ඊට අමතරව බිත්තරක් දානවා. එතකොට මේගොල්ලෝ පාලනය කරන්න අමාරු කියලා අපි නම් හිතන්නේ මෙන්න මේ පහළට ගිහිල්ලා ඉහළට එන එක. ඒ කියන්නේ මේගොල්ලෝගේ මේ පිලාවදියේ නිශ්චලව ගත කරන අවධියේ ශාකයේ පහළ කොටස් වල එහෙම නැත්නම් පොළවේ ගත කරන හින්දා අපි කෘමිනාශක යොදනකොට මේ පාලනය වෙන්නේ ඉහළ කොටස් වල ඉන්න සත්තු විතරයි. අනිත් එක පොළව ඇතුලේ මේ පිලාවදිය ගත කරද්දී කොහොමද පාලනයක් වෙන්නේ නැහැ. එතකොට ඒකෙන් එන සුහුඹුලන් උඩට එනකොට නැවත සැරයක් අපිට මේ වගාවේ ඉන්න සත්තු පාලනය කරාට පොළවේ මේ නිශ්චලව ගත කරපු මේ පිලාවදී නැවත සැර සුහුඹුල් සත්තු උඩට එනවා. ඒ හින්දා මේගොල්ලෝ පාලනය කරන්න අමාරුයි කියන එක තමයි අපිට ඇත්තටම මම නම් හිතන්නේ. එතකොට මේගොල්ලෝ සාමාන්‍යයෙන් නැවත සැරයක් ආයෙ දැන් සුහුඹුල් සත්තු උඩට ඇවිල්ලා බිත්තර දානවා. බිත්තර දානකොට එකවරකට බිත්තර සාමාන්‍යයෙන් 20ක් 80ක් විතර වගේ මේ සුහුඹුල් සත්තු දානවා. එතකොට ජීවිත කාලෙටම මේ සුහුඹුල් ගෑනු සත්තු සාමාන්‍යයෙන් බිත්තර 200ක් 300ක් විතර වගේ දානවා කියලා තමයි කියන්නේ. ඒතර හානිය ගත්තාම මේගොල්ලෝ යුෂෝරාබෝන් බීලා තමයි හානි කරන්නේ. මෙයාලගේ හානි සාමාන්‍ය විශේෂයෙන්ම පත්‍ර වලට තමයි වැඩිපුරම තියෙන්නේ. ඊට අමතරව මේගොල්ලෝ මල් වල හානි කරනවා. ඒ කියන්නේ මල් වල යුෂෝරාබෝනවා.
ඒතර පත්ස වලට හානි කරනවා, මල් වල විෂුරා බනවා. ඊට අමතරව ගෙඩියට හානි කරනවා. ගෙඩියට විෂුරා බයිලා හානි කරනවා. එතකොට මල් හැලෙනවා. ඊට පස්සේ ගෙඩි චූටි වෙලා ගෙඩිත් මේ නිකන් අස්සන්නක් නැති තරම් චූටි වෙනවා ගෙඩි. ඊට පස්සේ මල් හැලෙනවා. ගස්වල කොළ උඩට නැමෙනවා. රැලි ගහිලා නැමෙනවා. සාමාන්‍යයෙන් මම කලින් මේ ගැන මේ සම්බන්ධ වීඩියෝස් දාලා තියෙනවා නේතර. ගොඩාක් රැලි ගහලා මේ කොළේ නිකන් උඩට ෆ්‍රේම් එකකින් වයි කොළේ උඩට නැමෙනවා. ඊට පස්සේ මුළු වගාවම සවුත් වෙනවා. මේකේ මේ මොනතරම් වීඩියෝස් දාලා තියෙනවා. අන්තිම තමයි මේ ඔයගොල්ලෝ දන්නවා ඉතින් පැලමැක්ක මේ වගා කරන කට්ටිය දැන් මගේ මේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඒගොල්ලෝ දන්නවා වගාවම සම්පූර්ණයෙන්ම හානි කරනවා දවසට දෙකට. ඒ කියන්නේ සතියක් දෙකක් පැලමැක්ක වගාවත් තුල හිටියන මුළු වගාවේ හැම ගහකටම බෝ වෙලා හැම ගහක්ම මේ හානි කරනවා. මල් හලනවා. අස්සන්නක් නැති මට්ටමටම වගාව පත් කරනවා. ඊට අමතරව වගාව මේ කෘමීන් පාලනය කරගන්න බැරි මට්ටමක් වෙනවා. ඒ කියන්නේ මුළු වගාවෙම කොළම එකම විදිහට උඩට නැමෙනවා. ඊට පස්සේ කොළ නිකන් අර දැන් හයිය වෙලා මේ කැඩෙන මට්ටමක් තියෙන්නේ. කොළේ නිකන් කිසිම මේ නම්‍යශීලී ගතියක් නැතුව කොළ කැඩෙන ගතියක් එන්නේ. ඒක කොළ මල් ඔක්කොම හැලෙනවා. ඊට පස්සේ පාලනය කරගන්න බෑ. කෘමිනාශකද මොනවා ගැහුවත් ආයෙ ඉන්නවා. මේ බෙහෙත් ගහන මේ ඉන්නවා. ඉතින් ඒ හින්දා පාලනය කරගන්න බැරුව මිනිස්සු අතරම වගා කරන එක නවත්තලා දානවා. නවත්තලා ඉවරලා වෙන භෝගයක් හදලා ආයෙ හැදුවත් එනවා. ඒ තරම් මේ සතා පාලනය කරගන්න බෑ. හරි අපි ඊට පස්සේ බලමු මේගොල්ලෝ කොහොමද පාලනය කරගන්න කියන එක ගැන. ඒතකොට පාලනය කරගන්න කලින් මුලින්ම අපි මේගොල්ලෝ වගාවට ඇතුල් වෙන්න නැතු වෙන්න වගා බලා ගන්න ඕනේ. කියන්නේ වගාව ඇතුළට පැලමක් වෙන එක පාලනය කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. සාමාන්‍ය ලිමහන් වගාවක් නම් වගාව හොඳට පිරිසිදුව පවත්වා ගන්න. ඊට පස්සේ කෘමි ප්‍රතිරෝධී දැල් වගේ දේවල් වටේට ගහන්න. ඊට අමතරව ගහන්න පුළුවන් මේ සාරි ගහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය වගාව වට කරන්න එන කිරලා ගන්න දෙන රෙදි ගහන්න පුළුවන්. ඒ වගේ දේවල් ගහන්න පුළුවන්. ඊට පස්සේ ආය ආරක්ෂිත ගොහතුවල නම් ආරක්ෂිත ගොහේ ඊටාම් පිරිසිදුව පවත්වා ගන්න. ඊට අමතරව මල් ෂීට් දාන්න පුළුවන්. ඊට අමතරව වීට් මැට් එකක් වගේ බිමට දාන්න පුළුවන්. එතකොට අපි සාමාන්‍යයෙන් කෘමිනාශක ගහනවා කියන එක වගාවක සතෙක් ආපුවාම කරන්න දෙන පළවෙනිම දේ නෙවෙයි අපි සාමාන්‍යයෙන් කෘමිනාශක මේ යොදනවා කියන එක. ඒ වෙනකොට දැන් මේ වගේ සතෙක් ආපුවාම අපිට කෘමිනාශක යොදන්න නැතුව ඉන්නත් බෑ. ඉක්මනට මේගොල්ලෝ මේ සාමාන්‍යයෙන් බෝ වෙන හින්දා. ඊට අමතරව සාමාන්‍යයෙන් ආරක්ෂිත ගොහතුවල එහෙම නැත්නම් මොනවා හරි කෘමි ප්‍රතිරෝධී දැල් හරි ගහලා වටේට කෘමි ප්‍රතිරෝධී දැල් ගහලා උඩට සෙවන දැල් හරි ගහලා තියෙන වගේ සෙවන ගෘහතුල වගේ ගෘහතුල නම් අපිට පුළුවන් නිල් පාට ආලෝක උගුල් භාවිත කරන්න පුළුවන්. ඊට පස්සේ නිල් පාට කෘමීන් ඇලෙන උගුල් භාවිත කරන්න පුළුවන්. මොකද දැන් මේ ඇලෙන උගුල් එහෙම නැත්නම් ආලෝක උගුල් වගේ දේවල් පාවිච්චි කරද්දී මේ සම්පූර්ණ ලිමහන් වගාවේදී පාවිච්චි කරන්න හොඳ නැහැ. මොකද හිතකර සත්තු පරිසරයේ ඉන්න හිතකර සත්තු ගොඩාක් මේවට අහු වෙනවා. ඒ හින්දා ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් ගෘහතුල විතරයි. එතකොට නිල් පාට පාවිච්චි කරන්න කියන්නේ නිල් පාට තමයි සාමාන්‍යයෙන් පැලමෙක්ක වගේ කට්ටිය ආකර්ෂණය වෙනවා කියලා කියන්නේ නිල් පාටට. ඒකයි. ඊට පස්සේ අපිට පුළුවන් කෘමිනාශක භාවිත කරන්න. කෘමිනාශක භාවිත කරනකොට වුණත් ඒ කියන්නේ මේ දේවලුත් කරලා කෘමීන් එනවා නම් වගාවතුළු කෘමීන් මේ දේවලුත් අපි කරලා වගාවතුළු කෘමීන් ඉන්නවා නම් අපිට කෘමිනාශක පාවිච්චි කරන්න වෙනවා. එතකොට කෘමිනාශක පාවිච්චි කරනකොට උනත් සාමාන්‍යයෙන් පැලමෙක්ක ලොකු ගහණක් ඉන්නවා නම් සාමාන්‍යයෙන් මේ මම කියන විදිහට කෘමිනාශක ගහන්න. එහෙම නැත්නම් කීප දෙනෙක් ඉන්න වගේ පැලමෙක්ක වගේ වගාවේ ඉන්නවා දැක්කවනම් එකෙක් දෙන්නේ දැක්කම සාමාන්‍යයෙන් මේ මම කියන කෘමිනාශක වලින් එකක් දෙකක් වගේ පාවිච්චි කරපුවාම ඇති. එතකොට කෘමිනාශක යොදන්න කලිමුත් සාමාන්‍යයෙන් අපි වගාව ඉස්සෙල්ලාම දැන් මිරිස් වගාවක් නම් හිතන්නකො මුළු ටනල් එක පුරාම එහෙම නැත්නම් එලිමහන ගාවන්න මුළු වගාව පුරාම මේ පැලමෙක්ක බෝ වෙලා ඉන්නවා නම් මේ වෙලාවේ අපි බෙහෙත් ගහන්න එකපාරටම යන්න නැතුව ඉස්සෙල්ලාම වගාව සුද්ධ කරගන්න ඕනේ. ඒ කියන්නේ බෙහෙත් වදින්න නැති තැන් ඊට පස්සේ අතු යට තියෙන අතු වගේ මේ හිර වෙලා තියෙන තැන් ගොන්න කියන එක අඩු කරන්න ඕන. බෙහෙත් වදින්න නැති තැන් සුද්ධ කරගන්න ඕනේ. ඒ කියන්නේ අතු කපලා ගස් වල අතු අඩු කරගන්න ඕන. ඒතකොට බෙහෙත් අපිට හොඳට මේ මුළු ගහට මේ කියන්නේ ගහේ යටට උඩට මේ වදින්න පුළුවන් වෙන්න වගාව අපි ඉස්සෙල්ලාම එලි කරගන්න ඕන. ඒකට තමයි අපි බෙහෙත් ගහන්න පටන් ගන්න ඕන. එතකොට මිත්‍රෝනේ මේ ඇත්තටම මටත් ඔය වැඩි වුණා. දැන් මමත් මගේ වගාවට නම් පැලමැක්ක එනවා. එතකොට මම රේඩියම් එකක් ගහන එකනේ කියලා ඉඳලා දැන් මේ රේඩියම් ගහලා බලනකොට රේඩියම් වලට දැන් කන්ට්‍රෝල් වෙන්නේ නැහැ. ඒක රේඩියම් වලට දැන් කන්ට්‍රෝල් වෙන අඩුයි. මොකද ඒකටත් දැන් මේ යම් දුරකට මේගොල්ලෝ හුරු වෙලා ඉන්නේ. එතකොට මම වුණත් මේ සෑහෙන දේවල් කරලා බැලුවා. මේ සාමාන්‍යයෙන් දැන් පැලමැක්ක ගහේ ඉන්නකොට අපිට බ්‍රිමින් මුල් වලින් කෘමිනාශකයක් දෙන්න පුළුවන් නම් පාලනය කරන්න ලේසියි කියලා මුල් වලින් කෘමිනාශක දීලා බැලුවා. එක එක දේවල් කරලා බැලුවා. හරිම අමාරුයි ඇත්තටම මේවා පාලනය කරගන්න. ඊට පස්සේ අපිට හම්බුන හොඳ දෙයක් තමයි ඉන්සෙක්ටා කියන එක. එතකොට මේ ඉන්සෙක්ටා කියන්නේ කෘමිනාශකයක් නෙවෙයි. සාමාන්‍යයෙන් මේක කෘමිනාශකත් එක්ක කලවම් කරලා යොදන
කෙමිකල් එකක්. එතකොට මේකෙන් කරන්නේ කෘමිනාශක වල ක්‍රියාකාරීත්වය වැඩි කරනවා. ඊට අමතරව මේ කම්පැනි කියනවා සතාගේ ඇඟ තුවාල කරනවා කියලා. ඉතින් ওই දේවල් අපි දැනගත්තේ මේ ප්‍රදර්ශනයකට ගියාට පස්සේ. ඉතින් ඊට පස්සේ අපිත් ඉන්සෙක්ට් එකත් එක්කම කෘමිනාශක යොදලා බැලුවා. ඇත්තටම සෑහෙන හොඳට පාලනය කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒකින්ද මට ඒක අද කියන්නත් ඕන වුණා විශේෂයෙන්ම. ඒතකොට ඉන්සෙක්ට් එක කියන්නේ ඔමෙක්ස් කම්පැනි කරන කිමිකල් එකක්. මේක මේ කෘමිනාශක කඩවල වල විකුණන්න තියෙනවා. මම ඔයාලට අද කියන්නේ දැන් කෘමිනාශක කීපයක් කියනවා. දැන් පැලමැක් අපි වගාව පුරාම ඉන්නවා දැක්කනම් වගාවේ සෑහෙන කොටසකට පැලමැක්ක ගිහිල්ලා තියෙනවා නම් මම ඔයාලට කෘමිනාශක ටිකක් කියන්නම්. මේ කෘමිනාශකත් එක්ක ඉන්සෙක්ට් එක කලවම් කරලා ගහන්න ඕනේ. එතකොට ගහන්න ඕන කෘමිනාශක ටික තමයි එවිසෙට්. ඊට පස්සේ රේඩියම්, ඊට පස්සේ ට්‍රාන්ස්ෆෝමර්, ඊට පස්සේ ආයෙ එවිසෙට්, ඊට පස්සේ ඇබමැක්ටින්, ඊට පස්සේ රේඩියම්. මම කියේ පිළිවෙලක්. එතකොට එවිසෙට්, රේඩියම්, ට්‍රාන්ස්ෆෝමර්, ඊට පස්සේ එවිසෙට්, ඊට පස්සේ ආයෙසරක් ඇබමැක්ටින්, ඊට පස්සේ රේඩියම්. මේ හැම එකම ගහන්න ඕනේ ඉන්සෙක්ට්ත් එක්ක. ඒතර ඉන්සෙක්ට් කියන්නේ කෘමිනාශක වල ක්‍රියාකාරීත්වයට මේ කලවම් කරන එකක්. ඒතර මේක මෙහෙමයි මේ භාවිතා කරන්නේ. දැන් අපි කෘමිනාශක කියමුකෝ අපි එවිසෙට් ගහනවා කියලා. එවිසෙට් වලින් නම් සාමාන්‍යයෙන් ලීටර් 16 ටැංකියට දාන්න කියන්නේ ග්‍රෑම් 25යි. ඒතකොට එවිසෙට් වලින් ග්‍රෑම් 25යි ඉන්සෙක්ට් එකෙන් මිලි 30ක් විතර. ඉන්සෙක්ට් එකෙන් මිලි 30ක් විතර වෙනම කප් එකකට දාලා කලවම් කරගන්න ඕන. එවිසෙට් එකෙන් ග්‍රෑම් 25යි ඉන්සෙක්ට් එකෙන් මිලි 30යි වෙනම කප් එකකට දාලා හොඳට කලවම් කරගෙන තමයි ලීටර් 16 ටැංකියට දාන්න ඕන. ඒ කියන්නේ මුලින්ම ලීටර් 16 ටැංකියට මේ දෙකම දාන්නේ නැහැ. ගහන කෘමිනාශකයේ ඉන්සෙක්ට් එකේ මිලි 25ක් 30ක් මේ දෙක හොඳට කලවම් කරගන්න ඕන වෙනම කප් එකකට. කලවම් කරගෙන තමයි ලීටර් 16 ටැංකියට දාලා ගහන්න ඕනේ. ඒ විදිහට රේඩියම් ටෙක් ගහන්නත් පුළුවන්. රේඩියම් ටෙකේ නම් මේ සාමාන්‍යයෙන් ග්‍රෑම් 5 පැකට් එකක්. එනතොරේ ග්‍රෑම් 5 පැකට් එකයි ඉන්සෙක්ට් එක මිලි 25යි. ඊට පස්සේ ට්‍රාන්ස්ෆෝමර් පැකට් එකක්. කියන්නේ ට්‍රාන්ස්ෆෝමර් පොඩි පැකට් එකයි ඉන්සෙක්ට් එක මිලි 25යි. මේ දෙක වෙනම කප් වල වෙනම කප් එකකට දාලා කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන තමයි ලීටර් 16 ටැංකියට දාන්න ඕනේ. එතකොට දැන් කෘමිනාශකයේ ඒ නිර්දේශිත ප්‍රමාණය කියන්නේ ඒ කම්පැනිෙන් දීලා තියෙන නිර්දේශිත ප්‍රමාණය ඉන්සෙක්ට් වලින් සාමාන්‍ය මිලි 25ක් 30ක් විතර වගේ තමයි දාන්න ඕන මේ නිර්දේශිත ප්‍රමාණයට. දාලා හොඳට කලවම් කරලා තමයි ලීටර් 16 ටැංකියට දාලා ඒකල තමයි ටැංකියට වතුර දාන්නේ. ඒකල ටැංකියට අවශ්‍ය ප්‍රමාණය ලීටර් 16 වතුර දාලා තමයි වගාවට ස්ප්‍රේ කරන්න ඕන. එතකොට සාමාන්‍යයෙන් ගහන්න ඕන මේවා දවස් 3න් 3ට. දවස් 3න් 3ට ගහන්න ඕන එවිසෙට්, රේඩියම්, ට්‍රාන්ස්ෆෝමර්, ඊට පස්සේ එවිසෙට්, ඊට පස්සේ ඇබමැක්ටින්, රේඩියම්. මේවා දවස් 3න් 3ට ගහන්න. ඊට පස්සේ මෙතන තව වැදගත් කාරණයක් තියෙනවා බිමටත් ගහන්න. සාමාන්‍යයෙන් ගහද්දී එවිසෙට් එක ගහද්දී බිමටත් ගහන්න. ට්‍රාන්ස්ෆෝමර් ගහද්දී බිමටත් ගහන්න. ඇබමැක්ටින් එක උනත් බිමටත් ගහන්න. මොකද අපි වගාවට ස්ප්‍රේ කරාට මෙයාගේ පිලා අවස්ථාවෙන් එන සුහුඹුලන් ඉන්නවා. එතකොට ඒ පිලා අවස්ථාවට හානියක් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට බිමේ පල්ලෙහා කොටස් වල ඉන්න සත්තුන්ට පල්ලෙහා කොටස් වලින් උඩට එන කටට යම්කිසි හානියක් වෙන්න ඕනේ හින්දා බිමටත් ගහන්න ඕනේ මේ කෘමිනාශක. ඒ කියන්නේ අපි නම් ගොඩක් වෙලාවට දැන් මෙහෙම ගහලා තමයි අපි පාලනය කරගත්තේ ඒකයි. ඒ කියන්නේ ඇත්තට මෙහෙම කියන්න හේතුව තමයි ලොකු වර්ගඩි 1000 2000 ටනල් වල ඇවිල්ලා සම්පූර්ණම පැලමැක්කව අපි වගා අපිට හම්බුණා. එතකොට ඒගොල්ලොන්ට මේ විදිහට බෙහෙත් ගහන්න කියලා තමයි පාලනය කරගත්තේ. ඉන්සෙක්ට්ත් එක්ක මේ කෘමිනාශක ගහන්න එක බිමටත් ගහන ගමන් තමයි ගහන්න කිව්වේ. ඒ කියන්නේ වගාවට ස්ප්‍රේ කරන ගමන් බිමටත් වගාවට ස්ප්‍රේ කරන ගමන් බිමටත් ගහන්න ඕන. එතකොට මේ විදිහට ගහන්න ඕන ලොකු ගහනයක් ඉන්න ඕනේ. ඒ කියන්නේ වගාවේ භාගයකට වැඩිම වගේ ඉන්නව නම් තමයි මෙහෙම ගහන්න ඕනේ. නැත්නම් වගාවේ එකෙක් දෙන්නෙක් වගේ හම්බුණා නම් එවිසෙට් එකයි රේඩියම් එකයි විතරක් ඉන්සෙක්ට්ත් එක දාලා ගෙහුණන් ඇති මේ දෙපාරක් තුන් පාරක් ගහද්දී පාලනය කරගන්න පුළුවන් ඈ. එතකොට මේ වගේ එක දිගටම කෘමිනාශක යොදනකොට අපිට මේකයි අස්සන්නක් ගන්න බෑ. ඒ හින්දා මේ කෘමිනාශක ගහන්න කලින් අස්සන්නක් තියෙනවා නම් ඒ ඔක්කොම ඉවත් කරගන්න. ඊට පස්සේ හොඳට වගාව පරීක්ෂා කරන්න සත්තු ඉන්නවද නැද්ද කියන එක. ඒ කියන්නේ මේගොල්ලෝ දැල්ලේ කොළවල ඉන්නේ හොඳට සියුම්ම පරීක්ෂා කරපුවම අඳුර ගන්න පුළුවන් ගොඩාක් චූටි සතෙක්. මේක ඕනතරම් මම වීඩියෝත් දාලා තියෙනවා. ගොඩාක් චූටි සතෙක් මේගොල්ලෝ අඳුර ගන්න පුළුවන්. එහෙම ඉන්නවනම් එකෙක් හරි දැක්කම එවිසෙට් එකක් හරි අනිවාර්යෙන් ගහන්න එවිසෙට් එකක් හරි රේඩියම් එකක් හරි මේ ඉන්සෙක්ට්ත් එක ගහන්න. මොකද මෙතන එවිසෙට් එකට තමයි මේගොල්ලෝ හොඳට පාලනය වෙන්නේ. එතකොට අනිවාර්යෙන් අපි මේ වගේ කෘමිනාශක ගහපුවාම අස්සන්නක් ගන්න බෑ. අස්සන්න ගන්නව නම් අනිවාර්යයෙන්ම පෙරාසුණු කාලේ බලලා අස්සන්න ගන්න ඕන. එතකොට මේක කෘමිනාශක පාඩමක් කියලා හිතන්න එපා. මේක දන්නවා වගා කරන කට්ටිය. ඒ කියන්නේ වර්ගඩි 1000 හරි 2000 හරි ටනල් එක නයි මිරිස් හරි මාළු මිරිස් හරි අමු මිරිස් හරි වගාව කරන කට්ටිය දන්නවා මේකේ තරම කොහොමද කියලා, මෙයාගේ හානිය තරම කොහොමද කියලා දන්නවා. ඉතින් කිසිම වගාව කරන්නේ නැතුව මේ වීඩියෝස් බලන කට්ටියට මේකේ තරම තේරෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් මම මේ කිව්වේ පැලමැක්ක ලොකු ගහනක් ඉන්න වගාවක පාලනය කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට දිගින් දිගටම කෘමිනාශක පාවිච්චි කරන්න යන්න එපා. ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි.
සතුටි පාලනය කරගත්තා නම් වගාව සාමාන්‍ය විදිහට කරගෙන යන්න දිගින් දිගටම මෙහෙම ක්‍රිමිනාශක යොදන්න යන්න එපා. හරි ඊට පස්සේ අපි බලමු සුදු මැස්ස ගැන. සුදු මැස්ස ඇත්තටම ටිකක් අමාරු කාර්යයක් තමයි සුදු මැස්සගේ මේ හානියේදී වෙන ප්‍රධාන ගැටලුව තමයි වෛරස් රෝග වගාවට එන එක. වෛරස් රෝග වගාවට ආවට පස්සේ මෙයාගේ තියෙන ගැටලුව මේ රෝගය ඇරෙන්නේ නැහැ. වෛරස් රෝග ඇරෙන්නේ නැහැ. වගාව අපිට අයින් කරන්න වෙනවා ටික කාලයක් ගිහිල්ලා. මොකද මේ කරල් ඊට පස්සේ හැදුනත් ඒ කරල් පොඩි වෙනවා වගාව සවුත් වෙනවා. මේ ඒතකොට සුදු මැස්සගේ හානිය හින්දාත් මේ මිනිස්සුන් වගා කරන්න ඇත්තටම අමාරුයි. ඒතකොට සාමාන්‍ය සුදු මැස්ස පාලනය කරගන්නත් අපි මේ මල් ෂීට් වගේ දේවල් වගාවට යොදා ගන්න ඕනේ. කියන්නේ එලිමහන් වලදී හරි එහෙම නැත්නම් ආරක්ෂිත ගෘහ වලදී හරි මල් ෂීට් වීට්මන්ට් වගේ දේවල් අපි යොදා ගන්නවා නම් මේ සත්තු පාලනය කරගන්න ලේසි. එතකොට අඩු ගහණයක් ඉන්නවා නම් අපිට චෙස් එකක් වගේ දෙපාරක් විතර ගහලා දෙපාරක් තුන් පාරක් ගහලා සුදු මැස්ස පාලනය කරගන්න පුළුවන්. ඒතර ඒකෙදිත් වැඩි ගහණයක් ඉන්නවා නම් මම මෙතන සුදු මැස්ස ගැන විස්තරාත්මකව මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කලින් ඕන තරම් වීඩියෝ දාලා තියෙනවා. සුදු මැස්සුනොත් වැඩි ගහණයක් ඉන්නවා නම් චෙස් එකයි මොස්පිලාන් එකයි ගහන්න මාරුවෙන් මාරුවට ඉන්සෙට් දාලා. චෙස් එකයි මොස්පිලාන් එකයි දවස් 5න් 5ට වගේ ගහන්න මාරුවෙන් මාරුවට ඉන්සෙට් දාලා. එතකොට මෙතෙන්දිත් ඉන්සෙට් යොදන්න ඕන සාමාන්‍යයෙන් මිලි 25 30ක් චෙස් නම් පොඩි පැකට් එකකට මොස්පිලාන් නම් ග්‍රෑම් 20කට. මොස්පිලාන් නම් ග්‍රෑම් 20කට ඉන්සෙට් මේ මිලි 25 30ක්. එතකොට ඒක වෙනම කලවම් කරන්න ලීටර් 16 ටැංකියට දාන්න කලින් කලවම් කරලා ලීටර් 16 ටැංකියට දාන්න මේ එකල වතුර දාන්න. දාලා දවස් 5න් 5ට වගේ දෙපාරක් තුන් පාරක් ගහන්න සුදු මැස්ස කොච්චර හිටියත් සාමාන්‍යයෙන් හොඳට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මේ ක්‍රමයට ගහුවොත් බෙහෙත්. ඒතර මම ඒ ගැන වැඩි විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම කලින් විස්තර කතා කරලා තියෙනවා. ඊට පස්සේ ආය අපේ වගාවට එන හානිය තමයි කූඩිත්තෝ. කොළ දන්න කූඩිත්තෝගේ හානිය මම කලින් කියලා දෙනවා. කොළ යටට ඇකිලෙනවා. යටට ගොටු ගහනවා කොළේ. ඒතර කූඩිත්තෝ આવොත් සාමාන්‍යයෙන් ඉමිඩක්ලොපික් ගහන්න පුළුවන්. මෙවුවට නම් ඉන්සෙට් දැම්මේ නැතුවට කමන්නේ නැහැ. ඉමිඩක්ලොපික් එකපාරක් දෙපාරක් ගහනනම් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. අනිත් එක්කන තමයි මයිටාව. මයිටාවගේ හානිය ආපුවම සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා කොළේ යටට නැමෙනවා. කළු වෙනවා දැල්ල ඊට පස්සේ යටට නැමෙනවා. ඒතකොට මයිටාවගේ හානිය ආපුවාම මේ වෙලාවෙත් අපි ඇත්තටම මේ මයිටාව කුඩිත්තෝ වගේ කට්ටියටත් මේගොල්ලෝ වගාවට ඇතුල් වෙන්න නැතුව අපි වගාව ඉස්සෙල්ලාම හොඳට මේ පරිස්සමට මේ වගාව පවත්වා ගන්න ඕන. ඊට පස්සේ ඒ දේවලුත් කරලා මේගොල්ලෝ ඇතුළට ආවොත් ක්‍රිමිනාශක යොදන්න ඕන නම් මයිටාවට ගහන්න පුළුවන්. ඇබමැක්ටින් ගහන්න පුළුවන්. සන්මයිට් ගහන්න පුළුවන්. ඊට පස්සේ මල් නැති වගාවක් නම් සාමාන්‍යයෙන් සල්ප ගහන්න පුළුවන්. ඒ වගේ දේවල් වලින් මේගොල්ලෝ සාර්ථකව පාලනය කරගන්න පුළුවන්. හැබැයි මයිටාවගේ උනත් ගහනේ වැඩි මට්ටමක් ආවොත් අනිවාර්යෙන් ළඟ ගහන්න ඕන. සාමාන්‍යයෙන් දවස් 5න් 5ට එහෙම නැත්නම් දවස් 7න් 7ට මයිටාවට නිර්දේශ කරලා තියෙන ක්‍රිමිනාශක මාරුන් මාරුට කීප සැරයක් යොදන්න ඕන. එතකොට මේ ඉන්සෙක්ට් එක කියන එක හැම එකකටම යොදා ගන්න ඕනේ නැහැ. විශේෂයෙන් පැලමැක්ක සුදු මැස්ස වගේ පාලනය කරන්න අපහසු කටට විතරක් ක්‍රිමිනාශක යොදද්දී මේ ඉන්සෙක්ට් යොදා ගන්න. එතකොට ඉන්සෙක්ට් හැමතැනම තියෙනවාද කියන එකත් පොඩි ගැටලුවක් තියෙනවා. මේ අපි නෝරට කියලා ගෙන්න ගත්තේ. ඒතර ඕගොල්ලොන්ටත් මේක මේ ඉන්සෙක්ට් තිබුණ නැත්නම් ඔයාලා කඩේ ඕගොල්ලෝ මේ ක්‍රිමිනාශක කඩේට ගිහිල්ලා කියන්න ඔමෙක්ස් කැම්පේනින් ගෙන්න ගන්න කියලා ඉන්සෙක්ට් කියන කිමිකල් එක. එහෙම කියලා ගෙන්න ගන්න පුළුවන්. එතකොට කෙනෙක්ට ඉන්සෙක්ට් හොයාගන්නම නැති වුණොත් ඔය මම කියපු ක්‍රිමිනාශක ටික ඒ කියපු පිළිවෙලට ගහන්න කියන්නේ ඒ කියපු දින ගණන් වලින් වගාවට ගහන්න. එතකොට අපිට පාලනය කරගන්න පුළුවන් සෑහෙන මට්ටමකට. මොකද ඉන්සෙක්ට් නැත්තම් වෙන කරන්න දෙයක් නැහැ නේ. ඒ හින්දා ඒ කියන පිළිවෙලට ගහන්න. එතකොට පාලනය කරගන්න පුළුවන්. ඉන්සෙක්ට් තිබුණොත් ඉතින් වඩාත් හොඳයි. එතකොට මට ওই ටික තමයි අද කතා කරන්න බලාපොරොත්තු වුණේ. සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. එක දිගටම වීඩියෝ ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. එහෙනම් ආයෙ හම්බෙමු.